රසායන විද්‍යාව හදාරන ඔයාලා හැමෝම දන්න කෙනෙක් තමයි රසායන විද්‍යා ලේඛක ප්‍රවීණ රසායන විද්‍යා දේශක රංග ගුණරත්න මහතා කියලා කියන්නේ. මෙතුමා රසායන විද්‍යාව පිළිබඳ පොත් ගණනාවක්ම උසස් පෙළ සිසුන්ට රචනා කරලා තියෙනවා. මෙතුමා රචනා කරලා තියෙන පොත් අතර අධ්‍යාපන පොදු සහතික පත්‍ර උසස් පෙළ රසායන විද්‍යා නව විෂය නිර්දේශයේ අන්තර්ගත ඒකක 14ම සම්පූර්ණයෙන්ම ආවරණය වන පරිදි පොත් 14ක් රචනා කරලා තියෙනවා. මේ පොත් 14ම ක්‍රමානුකූලව පරිශීලනය කරන ඔයාට ඒ ලෙවල් කෙමිස්ට්‍රි වලට ඒ සාමාර්ථයක් ගන්න එක ඉතාමත් පහසු කටයුත්තක්. මේ පොත් 14න් ව්‍යුහය සහ බන්ධනය කියන පොත රසායන විද්‍යා දෙවන ඒකකය. ඒ කියන්නේ ව්‍යුහය සහ බන්ධනය කියන ඒකකය පිළිබඳව අංග සම්පූර්ණ දැනුමක් ඔයාලට ලබා දෙනවා. අංග සම්පූර්ණ සිද්ධාන්ත, උදාහරණ, අභ්‍යාස වර්ගීකරණය කළ පසුගිය ප්‍රශ්න සමග ඒකක ඇගයීමේ පරීක්ෂණයක්ද අන්තර්ගත මේ පොත පිටු 264කින් යුක්ත ස්ව අධ්‍යයන කෘතියක් විදිහට හඳුන්වා දෙන්න පුළුවන්.